අයිබෝවන් Motherboard with ishu channel එකත් එක්ක තුන යාළුවදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම සූදානම් වෙන්නේ අලුත්ම විලාසිතාවේ ඇඳුමක් කොහොමද ඔයාලට ලේසියෙන්ම මහගන්නේ කියලා දෙන්න. ඉතින් මේ ඇඳුම එකම රෙද්දෙන් තමයි උඩ කොටස සහ යට කොටස දෙකම කරගෙන තියෙන්නේ. crop top එකක් තමයි උඩට මහගෙන තියෙන්නේ. ඒ වගේම යට flared skirt එකක් මහගෙන තියෙන්නේ. ඉතින් flared skirt එක කියන්නේ කවදාවත් විලාසිතාවය යන ඇඳුමක් නෙමෙයි. ඉතින් මම මේ විදිහට ඉදිරිපස්සට සහ පිටුපස්ස දෙකටම යෝක් එකක් අල්ලගෙන මහගෙන තියෙනවා. ඉතින් ඔයාලට මේක සාමාන්‍ය පාටි එකකට උනත් ඒ වගේම සාමාන්‍ය ගමනකට උනත් මේක අඳින්න පුළුවන්. ඉතින් එහෙනම් බලමු කොහොමද ලේසියෙන්ම මේක මහගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම බලමු මොනවද ඕන කරන දේවල් කියලා. අද මම මෙතන 60 පළල රෙදි වලින් තමයි රෙදි අරගෙන තියෙන්නේ. ඒත් රෙදි ප්‍රමාණය එක එක්කිනාගෙන් එක එක්කිනාට වෙනස් වෙනවා. ඒ නිසා වීඩියෝ එකේදී මම ඉදිරියට කියලා දෙන්නම් කොච්චර රෙදි ප්‍රමාණයක් තෝරගන්න ඕනද කොහොමද තෝරගන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේ ස්කර්ට් එක මහගන්න ටිකක් කඩා හැලෙන රෙදි වර්ගයක් තමයි සුදුසු වෙන්නේ. බබල් ජෝර්ජට් එහෙම නැත්නම් විස්කෝස් ඒ වගේ ජෝර්ජට් වර්ගයේ රෙදි මේකට සුදුසුයි. ඉතින් ඒ වගේම මේ පේන ඉතිරි බඩු ටිකත් අවශ්‍ය වෙනවා ඔයාලට මේ වැඩේ කරගන්න. ඉතින් අපි එහෙනම් අද බලමු කොහොමද පතුරම් රහිතව ඕනම විම්මකට ලේසියෙම ප්ලේයර්ඩ් ස්කර්ට් එකක් කපලා මහගන්නේ කියලා. ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න මාව subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකක් දාපු ගමන් notification එක ගෙන්න ගන්න bell icon එකත් click කරන්න. ඉතින් මේ ස්කර්ට් එක මහගන්න මුලින්ම ඔයාට වගේ මිමි ටික අරගන්න වෙනවා. ඉතින් ඉනවට මිම්ම උකුලවට මිම්ම සහ සායේ උස ඔයා අරගන්න ඕනේ. ඉතින් මේකට යෝක් එකක් දාලා මහන නිසා තමයි ඔයාට උකුලවට මිම්මත් අරගන්න වෙන්නේ. එහෙම නැත්නම් ඔයාට මේක වෙන විදියකට මහගන්නව නම් ඉනවට මිම්ම සහ සායේ උස තිබ්බම ප්‍රමාණවත්. ඉතින් අද ඔයා මේක මහගන්න ඉනවට මිම්ම උකුලවට මිම්ම සහ සායේ උස කියන තුනම අරගන්න. ඉතින් ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි ප්ලේයර්ඩ් ස්කර්ට් එකක් මහගන්න ගියාම ප්ලේයර්ඩ් පෑන්ට් එකක් මහගන්න ගියාම කොච්චර රෙදි අවශ්‍ය වෙනවද කියලා තීරණය කරගන්න බැරි වීම. ඉතින් ඒ නිසා මම හිතුවා මුලින්ම ඔයාට ඒ ගැන කියලා දෙන්න ඕනි කියලා. ඉතින් ඔයා මුලින්ම ඔයාට සායේ අවශ්‍ය උස මැනගන්න. ඒ කියන්නේ ඔයාගේ ඉනේ ඉඳන් කොච්චර උසක් දක්වා ඔයාට සායේ අවශ්‍ය වෙනවද කියලා ඔයා මුලින්ම තීරණය කරගන්න. ඉතින් අද මම අඟල් 30ක් දක්වා අඟල් 30ක විතර සායක් තමයි මහගන්න හිතාගෙන ඉන්නේ. ඉතින් ඊට පස්සේදී ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය උසමෙන් දෙගුණයක් සහ උකුලවට මිම්ම 4ෙන් බෙදලා ඒකට අඟල් 5ක් එකතු කළා ඒ මිම්මේ දෙගුණය සොයාගෙන හදාගන්න. ඉතින් මම ඔයාලට නැවතත් කියලා දෙන්නම්. අවශ්‍ය සායේ උස අරගන්න මට අඟල් 30ක් අවශ්‍ය වෙනවා. ඒක මම දෙකෙන් වැඩි කරගන්නවා. එතකොට මට අඟල් 60යි. ඒ වගේම ඔයාගේ උකුලවට මිම්ම බෙදා ගන්න 4ෙන්. මගේ උකුලවට මිම්ම 32යි. ඒක මම 4ෙන් බෙදා ගන්නවා. ඒකට මම තවත් අඟල් 5ක් එකතු කරනවා. ඉතින් ඕනම කෙනෙකුට අඟල් 5ක් තියාගත්තම ප්‍රමාණවත්. ඒ එකතු කරලා එන මිම්ම මම දෙකෙන් වැඩි කරනවා. ඉතින් ඊට පස්සේ මට උත්තරයේ විදියට අඟල් 26ක් ලැබෙනවා. ඉතින් ඒ 26 සහ අර කලින් ලැබිච්ච අඟල් 60 එකතු කරලා මම මේ විදිහට අඟල් 86ක් අරගෙන තියෙනවා. ඉතින් ඒ විදියට ඔයා මම මේ දාපු මගේ මිමි වලට ඔයා ඔයාගේ මිමි තමයි ආදේශ කරලා මම කරපු දේවල් කරගන්න ඕනේ. ඉතින් අඟල් 86ක් ආවා. ඒ 86 අපි රෙදි ආරයක අඟල් 36ක් තියෙන නිසා ඒක 36න් බෙදා ගන්න ඕනේ. ඉතින් එතකොට මට 2.38ක් එනවා. ඉතින් 2.25 කියන්නේ රෙදියාර 2යි කාලයි. 2.38 කියන්නේ රෙදියාර කාලත් රෙදියාර භාගයත් අතර ප්‍රමාණයක් නිසා. ඉතින් රෙදියාර 2යි කාලක් ගත්තම වැඩි වෙන නිසා මම රෙදියාර 2.5ක් අරගන්නවා. ඉතින් අන්න ඒ විදියට ඔයාලට එන උත්තරයට වඩා වැඩි ප්‍රමාණයෙන් රෙදි අරගන්න. මේ විදියට මම රෙද්ද දෙකට මැදින් නමා ගන්නවා. මම ගත්ත මුළු රෙදි ප්‍රමාණයම අස්වාටි දෙක එකට හිටින විදියට දෙකට මැදින් නමා ගන්නවා. ඉතින් ඊට පස්සේදී අස්වාටිය තියෙන පැත්තෙන් මේ විදියට අල්ලලා රෙද්දේ පළල තියෙන පැත්තට මේ විදියට නමා ගන්නවා. ඉතින් ඊට පස්සේ රෙද්දේ මුදුනින් අපි අපේ උකුලවට මිම්මත් පහලින් මේ විදිහට වක්‍රාකාරව ලකුණු කරගන්නවා. ස්කර්ට් එකේ උසත් ලකුණු කළා. ඉතින් මෙතනින් අපි මුලින්ම උකුලවට මිම්ම 4ෙන් බෙදලා එන මිම්මට මහුන් වාස් එකතු කරලා ලකුණු කරගනිමු. මගේ අඟල් 32 මේ විදිහට මම ටේප් එක 4ට නමලා බෙදා ගන්නවා. අද මම මේ ස්කර්ට් එකට යෝක් එකකුත් දාන නිසා තමයි උකුලවට මිම්ම ගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේකට ඉනවට මිම්ම අරගෙන ලාස්ටික් එකක් වගේ දාලා එහෙම නැත්නම්
පටියක් දාලා හදා ගන්න. ඉතින් 32 4ට බෙදුවම අඟල් 8ක් ලැබෙනවා. ඒකට මම තවත් මැහුම් වාසි අඟලක් එකතු කරනවා. අතන සයිඩ් සීම් මැහෙන්න ඕන නිසා. ඉතින් මේ විදිහට එකතු කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට තියලා බලන්න අපිට අවශ්‍ය ප්‍රමාණය තියෙනවද කියලා. ඉතින් මේ විදිහට ටේප් එක පොඩ්ඩක් එකේලියට ඇදලා තියන්න නැතිව පොඩි වක්‍ර ගතියක් වෙන්න තියලා ඊට පස්සේ ස්ථානයට මේ විදිහට ඇඟිල්ල තියාගන්න. තියාගෙන ඔයාලට පුළුවන් මේ විදිහට උඩ ඉඳන් පහළට කොච්චර ප්‍රමාණයක් ඔයාගේ ඇඟිල්ල තියාගත තියෙන තැනට තියෙනවද කියලා බලලා අන්න ඒ ප්‍රමාණයම මෙතන මුදුනේ ටේප් එක වෙනස් වෙන්නේ නැති වෙන්න එක විදිහටම තියාගෙන ලකුණු කරගන්න පුළුවන්. ඉතින් ඊට කලින් මම මේ විදිහට පින් වලින් රඳව ගන්නවා. අපේ රෙදි කොටස් එහෙම යන එක වළක්ව ගන්න. ඒ විදිහට රඳවගෙන අපිට පුළුවන් මෙන්න මේ විදිහට අපි අර මාක් කරගත්ත ප්‍රමාණය මට අඟල් 11ක් ලැබෙනවා. අන්නේ ප්‍රමාණය මේ විදිහට ස්ථාන කීපයකින් ලකුණු කරගන්න. ඒ විදිහට ටේප් එක එහෙම යවන්න නැතිව හරියටම ලකුණු කරගෙන අපිට පුළුවන් ඒ ලකුණු කරගත්ත ස්ථාන ටික මෙන්න මේ විදිහට වක්‍ර කරලා යා කරලා ඇඳ ගන්න. ඉතින් ඊට පස්සේ ඇඳලත් ඔයා මේ විදිහට ටේප් එක තියලා මැනලා බලන්න ඔයාට අවශ්‍ය ප්‍රමාණයම ලැබුණද කියලා. මට ටිකක් පොඩ්ඩක් වැඩි වෙලා වගේ දැනෙනවා. 9:00ක් විතර ඇවිල්ලා මට 9යි එන්න ඕනේ. ඒ නිසා මම පුංචි ප්‍රමාණයක් මේ විදිහට ආයෙත් උඩට උස්සලා අඳිනවා. මේ විදිහට ගන්නවා. ඉතින් ඊට පස්සේදී මම නැවතත් මගේ ටේප් එක තියලා බලනවා. ඉතින් හරියටම දැන් අඟල් 9ක් ලැබිලා තියෙනවා. ඉතින් ඊට පස්සේදී අපිට පුළුවන් මේ ඉන කියන්නේ උකුල ඇඳගත්ත රේඛාව ඉඳන් පහළට උස ලකුණු කරගන්න. මට ස්කර්ට් එකේ උස අඟල් 30ක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒකෙන් මම යෝක් එක දාගන්න අඟල් 4ක් අඩු කරගන්නවා. 30න් අඟල් 4ක් අඩු කරගෙන අඟල් 26 මම මාක් කරගන්න තමයි යන්නේ. ඉතින් ඒ 26ට මම නැවතත් උඩ මැහුම් වාසි අඟල් භාගයක් සහ යට වාටිය මෙහෙන් අඟල් 3 කාලක් එකතු කරලා එනමින්ම මේ විදිහට පහළට ලකුණු කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාට ස්කර්ට් එකේ අවශ්‍ය උසෙන් අඩු කරන්න ඕනේ ඔයා යෝක් එක දාගන්න ප්‍රමාණය. ඉතින් මම අඟල් 4ක යෝක් එකක් දාන්න නිසා 4ක් අඩු කරා. අඩු කළා එන මිම්මට අනිවාර්යෙන් උඩ යෝක් එක සහ මේ ස්කර්ට් කොටස සම්බන්ධ වෙන්න තියාගන්න අඟල් භාගය සහ යට වාටිය මෙහෙන අඟල් 3 කාලක් තියාගෙන ඒ එන මිම්ම තමයි මෙන්න මේ විදියට ඉනේ ඉඳන් ටේප් එක තියාගෙන මේ විදිහට ස්ථාන වලින් ලකුණු කරගන්නේ. ඉතින් උඩ ටේප් එක වෙනස් කරගන්න එපා. ඔයා ඇඳගත්ත රේඛාව දිගේම මේ විදියට තියාගන්න ඕනේ. එතකොට තමයි හරියටම ලස්සනට මේක කැපෙන්නේ. ඉතින් මේ විදිහට මම ළඟින්ම ටේප් එක තනින් තැනට තියලා ලස්සනට ඇඳගත්තා. ඉතින් දැන් මට තියෙන්නේ මෙන්න මේ විදියට ඒ ස්ථාන ටික ඔක්කොම යා කරන්න. ඉතින් අද මම ටිකක් දිගම ස්කර්ට් එකක් නෙමෙයි අද කරගන්නේ. ටිකක් පොඩක් කොට ස්කර්ට් එකක් ගොඩක්ම කොටත් නෑ. ඉතින් කකුල චුට්ටක් පේන තමයි දැන් අඳින්නේ. ඉතින් ඒ විදිහට තමයි මම අද මේක කපා ගත්තේ. ඉතින් ඔයාලට අවශ්‍ය උස ප්‍රමාණය ඔයා අරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපි රැඳගත්ත රේඛාවල් දිගේ මේ විදියට ස්කර්ට් එක කපා ගන්න. දැන් අපි යෝක් එක කපා ගනිමු. ඉතින් යෝක් එක කපා ගන්න මම මේ විදියට රෙදි කොටස් දෙකක් අරගෙන ඒක නැවතත් දෙකට නමාගෙන ආයෙත් මේ පැත්තේ ඉඳන් උඩට නමා ගත්තා. ඉතින් අඟල් 4ක යෝක් එකක් අවශ්‍ය නිසා අඟල් 5ක තියෙන තමයි මේ විදියට රෙද්ද නමා ගන්න ඕනේ. මොකද මැහුම් වාසි වලටත් තවත් අඟලක් අපි තියාගන්නවා. ඉතින් ඒ නිසා මේ විදියට මම වැඩිපුර ප්‍රමාණයක් තියාගෙන කපා ගත්තා. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට අවශ්‍ය නම් ස්කර්ට් එක තියලා අන්න ඒ ප්‍රමාණය මෙතන මාක් කරගෙන ඊට පස්සේදී උඩ ඉනමින්ම 4ට බෙදලා එන ප්‍රමාණය උඩ පැත්තේ ලකුණු කරගන්නවා. ඉතින් මම මේ විදිහට මගේ ඉනවට මින්ම මේ විදිහට 4ට බෙදා ගන්නවා. ටේප් එක 4ට නමලා හරිම ලේසි. ඉතින් අන්න ඒ එන මින්මට මැහුම් වාසි සහ බුරුල සඳහා තවත් අඟල් භාග්‍ය බැගින් අඟලක් එකතු කරලා මේ විදියට ලකුණු කරගෙන අපිට පුළුවන් ඒ ස්ථාන දෙක මේ විදිහට යා කරගන්න. යා කරගෙන මේ විදිහට යෝක් එකේ අවශ්‍ය ප්‍රමාණය කපා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන්
මේ විදිහට යටින් අඟල් භාගයක් උස්සලා පොඩ්ඩක් මේ විදිහට හැඩ කරලා අඳ ගන්න. එහෙම නැත්නම් ඔයාගේ සාය එල්ලෙනවා දෙපැත්තෙන්. අනිවාර්යෙන් යෝක් එක මේ විදිහට හැඩ කරලා කපා ගන්න ඕනේ පොඩ්ඩක් උස්සලා. ඊට පස්සේ මම මේ විදිහට පින් ටික ගලවලා ඉවත් කළා වලට පෙන්නන්න. ඉතින් මේ විදිහට කපා ගත්තාම යෝක් එක ඩබල් තමයි කැපෙන්නේ, මැදින් නැමෙනවා මෙන්න මේ විදිහට. ඒ විදිහට නැමිලා තමයි මැහෙන්නේ. ඉතින් ඒ වගේම මම මේ විදිහට මට මුලින් ඔයාලට කියන්න බැරි වුණා. මම මේකට සිපර් එකක් දාගන්නවා. ඉන්විසිබල් සිපර් එකක් අරගන්න. ඔයාගේ ස්කර්ට් එකේ වර්ණයට ගැලපෙන්න අරගන්න ඕනේ. ඉතින් සිපර් එක අල්ලගන්න නිසා මම මේ විදිහට ස්කර්ට් එකේ සයිඩ්, ඒ කියන්නේ සිපර් එක අල්ලගන්න පැත්තේ දෙපැත්තෙම ඕවලොක් කරගන්නවා. ඕවලොක් කරන්න අත්‍යවශ්‍ය නැහැ. ඉතින් ඔයාලට ඕවලොක් එකක් නැත්තම් නිකන් මහන්නත් පුළුවන්. එක සැරයක් නමල වගේ මහ ගන්න. එතකොට ඔයාලට සිපර් එක අල්ලගන්න ලේසි. ඉතින් මම මේ විදිහට ඕවලොක් කරගෙන ඊට පස්සේදී මේ විදිහට මගේ යෝක් කොටසත් අරගන්නවා. යෝක් කොටස දෙකට නමනවා. දෙකට නමාගෙන තියෙන්නේ හොඳ පිටට, කන පිට පැත්තට නෙමෙයි, හොඳ පිටට දෙකට නමාගෙන යෝක් එකෙත් මම මේ විදිහට දෙපැත්තම ඕවලොක් කරගන්නවා. මේ විදිහට දෙකට නමලා ඕවලොක් කරගන්න. එතකොට අපිට සිපර් එක අල්ලන්න පුළුවන්. හොඳ නිමාවක් ලැබෙන්නේ. මේ විදිහට කරගත්තම ඉතින් මේ පැත්තත් මම කරගන්නවා. එක පැත්තක්, ඒ කියන්නේ ඔයාගේ යෝක් කොටස් දෙකේම එක පැත්ත බැගින් කරගත්තම ප්‍රමාණවත්. සිපර් එක අල්ලන පැත්ත විතරක් කරගත්තම ඇති. ඉතින් මම ඒ වුණාට මේ විදිහට හැම පැත්තම කරගන්නවා. ඉතින් මේ විදිහට කරගෙන ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට අර දෙකට නමාගෙන තියෙන අපේ යෝක් එකේ යට කොටසත් ඕවලොක් කරගන්න. ඕවලොක් කරන්නේ නැත්නම් ඔයාලට නිකන් මැස්මක් දාගන්න උනත් පුළුවන්. මම මේ විදිහට මේ දෙක එහෙ මෙහෙ යනවට එක විදිහට තියෙන්න ඕන නිසා තමයි යටින් මහගන්නේ. ඉතින් මේ විදිහට කොටස් දෙකම ඕවලොක් කරගෙන ඊට පස්සේ අපිට තියෙන ස්කර්ට් කොටස මේ යෝක් එකට සම්බන්ධ කරගන්න. අපිට පුළුවන් මේ විදිහට යෝක් එක අරගෙන යෝක් එක දෙකට නමන්න. යෝක් කොටස දෙකට නමලා හරිමැද මේ විදිහට මාක් කරගෙන ඔයාලට පුළුවන් කට් මාක් එකක් දාගන්න. ඊට පස්සේදී ඔයාලට පුළුවන් අර ස්කර්ට් එකේ කට් මාක් දාගෙන තියෙන තැනට හරියට මේ විදිහට තියාගන්න. ස්කර්ට් එකේ හොඳ පිටට යෝක් එකේ හොඳ පිට කොහොමද ඉතින් යෝක් එකේ හොඳ පිට තමයි ලැබෙන්නේ. මොකද දෙපැත්තම හොඳ පිට දෙකට නමා ගත්ත නිසා. ඉතින් මේ විදිහට තියාගෙන පින් වලින් රඳවගෙන මහ ගන්න පුළුවන්. ඉතින් පුරුදු වෙන කෙනෙක් නම් පින් කරගන්න. ගොඩක් පුරුදු කෙනෙක් නම් ඉතින් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට මම මේ විදිහට ඕවලොක් කරගන්නවා. ඉතින් නූල් පහේ මැෂින් එකක් නිසා තමයි එකවරම කරගන්නේ. ගොඩක් අය මගෙන් කමෙන්ට් කරලා අහනවා. එතකොට මැහුන් දෙකම එකවර සිද්ධ වෙනවා. ඉතින් එහෙම නැත්තම් ඔයාට එහෙම මැෂින් එකක් නෙමෙයි නම් තියෙන්නේ, නිකන් නෝමල් මහලා ඊට පස්සේදී ඕවලොක් කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මගේ කොටස් දෙකම ඕවලොක් කරගත්තා. ඉදිරිපස සහ පිටපස පළුව. ඉදිරිපස අපිට තියෙන්නේ මේ විදිහට සයිඩ් එකට සිපර් එක මහ ගන්න. අපි බලමු කොහොමද මහ ගන්න කියලා. ඉතින් මේ විදිහට ඊට කලින් මම යෝක් කොටස සහ සාය කොටස සම්බන්ධ කරගත්ත ඒ මූට්ටුව තියෙන තැන ඇතුල් පැත්තට නැමිච්ච කොටස උඩ යෝක් පැත්තට තියෙන හරවලා අවුට්ලයින් එකක් මේ විදිහට ගහ ගන්නවා. ඉතින් මේ විදිහට මහ ගත්තම හොඳ ශක්තිමත් බවක් ස්කර්ට් එකට ලැබෙනවා. ඉතින් ඊට පස්සේදී මම මේ විදිහට ඔයාලට අවශ්‍යයි නම් ඉනට පටියක් දාගන්න පුළුවන්. ඉතින් අද විලාසිතාවය ඒ විදිහට දාගන්න එක තමයි. ඒ නිසා මම මේ විදිහට පුංචි පටියක් අඟල් දෙකක විතර පළල පටියක් අරගෙන පොඩක් පටන් ගන්න තැනින් ටිකක් ඇද වෙන්න මහලා ඊට පස්සේ මේ විදිහට මහ ගන්නවා. ඊට පස්සේ අර වැඩි කොටස කපලා දාලා ඔයාලට පුළුවන් මේක අනිත් පැත්තට හරව ගන්න. ඉතින් මේ වගේ කොටස් පටි කොටස් දෙකක් මහ ගන්න. සමණෙන් අඟල් 20ක් විතර දිග තියෙන මහ ගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට ෂිපර් එක අල්ලමු. ෂිපර් එක අල්ලන්න කලින් අනිවාර්යයෙන්ම ඔයා අර පටි කොටස් දෙක මහගෙන ඉන්න. ඉතින් මේ විදිහට මම මුලින්ම මේ තියෙන ෂිපර් එකේ හොඳ පිට පැත්ත ඊට පස්සේ මම මේ විදිහට එක පෙරලා ගන්නවා. පෙරලගෙන එක පළුවකට මෙන්න මේ විදිහට තියා ගන්නවා. ඉතින් මම ෂිපර් පුට් එක පාවිච්චි කරනවා කොනෙම මහෙන්න ඕන නිසා. ඉතින් ඉන්විසිබල් ෂිපර් එකක් හරියටම මහගනිද්දී ඔයාලට ෂිපර් පුට් එක අනිවාර්යයෙන්ම ඉතින් අවශ්‍ය වෙනවා. එහෙම නැත්නම් ෂිපර් එක එළියට පේන්න ගන්නවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ අවස්ථාවේ අර ජොයින්ට් එක යෝක් එක සහ ඉන මිම්ම මැහිච්ච තැනට ඔයාලට පුළුවන් මේ විදිහට ෂිපර් එක යටින් තියාගන්න අපි අර මහගත්ත පටි කොටසක්
ඒ විදිහට තියාගෙන ඊට පස්සේදී වහගෙන යන්න. මෙන්න මේ හරියට ආවට පස්සේ ආවට පුළුවන් ෂිප් එක උඩට කරලා වහ ගන්න. වහගෙන ඉතුරු කොටස් වහ ගන්න. ඉතින් මේ විදිහට අපි එක පැත්තක් අල්ලගත්තා. ඉතින් දැන් අපිට තියෙන්නේ අනිත් පැත්තට අපේ ෂිප් එක ජොයින් කරලා සම්බන්ධ කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට හරවලා ඔයාලට පුළුවන් තියාගන්න ෂිප් එකේ මේ විදිහට අපි තියාගෙන තියෙන්නේ ෂිප් එකේ කන පිට පැත්ත තමයි උඩට තියෙන්නේ. කොනෙම මහගෙන යන්න. ඉතින් ඔයාලට ෂිප් එක අල්ලගන්නිද්දි මොන හරි ගැටලුවක් ඇති වෙනවා නම් මම වෙනම සවිස්තරාත්මකව ඉන්විසිබල් ෂිප් එකක් අල්ලගන්න වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ link එක description box එකට දාන්න. ආයෙක බලලා තවදුරටත් ඉගෙන ගන්න. ඉතින් ගොඩක් අය දන්න නිසා මම මේකෙදි මේ විදියට සරලව කියලා දෙන්න යන්නේ. මොකද මූලික අරමුණ මගේ ස්කර්ට් එක ගැන කියලා දෙන්න නිසා. ඉතින් ඊට පස්සේ මේ විදිහට අපි කොටස් දෙකම මහගෙන ඉවර වෙලා මේ විදිහට අපිට ලස්සනට මහ ගන්න පුළුවන්. වහ ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම මේ විදිහට අර ෂිප් එක අල්ලගත්ත තැන ඉවර වෙන තැනින් මේ ඕවර්ලොක් කරගන්නවා. මේ විදිහට ඕවර්ලොක් කරන්නේ නැත්නම් normal machine එකේ වුණත් මහන්න පුළුවන්. ඉතින් මේ විදිහට දෙකම එකට ඕවර්ලොක් කරගෙන ඊට පස්සේදී අපිට තියෙන්නේ අනිත් පැත්ත එකට තියලා ජොයින් කරගන්න. ස්කර්ට් එකේ දැන් එක පැත්තක් අපි ෂිප් එක දාගත්ත නිසා ඉබේම ජොයින්ට් වුණා. ඉතින් ඊට පස්සේදී අනිත් පැත්ත මහගනිද්දී මේ විදියට අර යෝක් එක සම්බන්ධ වෙන තැනට ඔයාගේ බෙල්ට් එක තියාගන්න. තියාගෙන ඔයාලට පුළුවන් මේ විදිහට මහගෙන යන්න. මේ විදියට සයිඩ් එක මහගෙන යන්න. ඉතින් ඊට පස්සේදී මම අද මේ විදියට යට වාටිය ඕවර්ලොක් කරගන්නවා විතරයි. ඉතින් ඔයාලට පුළුවන් අවශ්‍යයි නම් දස්තරයක් නමලා මහ ගන්න. ඉතින් අද මම මේ විදිහට කරන්නේ යට වාටිය මේ විදිහට ඕවර්ලොක් කරගන්නවා. ඉතින් බලන්න හරිම ලේසියෙන් විනාඩි 10ක්වත් යන්නේ නැහැ ඔයාලට මේ වගේ ස්කර්ට් එකක් මහ ගන්න. ඉතින් ප්ලේයර්ඩ් ස්කර්ට් කියන්නේ කවදාවත් විලාසිතාවයේ යන ඩිසයින් එකක් නෙමෙයි. අපිට පුළුවන් අලුත් විදියට අලුත් නිර්මාණයන් මේ විදිහට කරගන්න. ඉතින් ඔයාලට මේ ඔයා දැක්කා වීඩියෝ ක්ලිප් එකේ මම මේ ඩිසයින් මේ රෙද්දෙන්ම ක්‍රොප් টොප් එකකුත් මහගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් දැන් ගොඩක්ම අය අඳින්නේ මේ විදියට. මොකද එකම ඩිසයින් එකෙන් තමයි හැට්ටේ සහ ස්කර්ට් එක කලිසම අඳින්නේ. ඊට පස්සේ මේ විදියට මම තවත් දෙයක් කරගන්නවා. අපි අර අපේ ෂිප් එක අල්ලගත්ත ඒ නූල තියෙන්නේ අන්නේ නූලට වඩා ඇතුල් පැත්තට වෙන්න. ඒ කියන්නේ සාය පැත්තට වෙන්න මේ විදියට මහන්න පටන් ගන්න. ෂිප් එක අල්ලලා ඉවර වෙච්ච තැනින් ඒ විදිහට පටන් ගන්න පොඩ්ඩක් මේ පැත්තට මහ ගන්න. ඒ විදිහට මහ ගත්තම ෂිප් එකක් නෑ වගේ පේනවා. එළියට ෂිප් එකක් තියෙනවා කියලා පේන්නේ නෑ. ඊට පස්සේ මම මේ විදියට මගේ ස්කර්ට් එකේ උඩම ඉන තියෙන තැන මේ විදිහට අයිනෙන් අවුට්ලයින් එකක් දාගෙන එනවා. එතකොට එහෙම මහ ගත්තම පොඩ්ඩක් ඉන ශක්තිමත් බවක් තියෙනවා. නැත්තම් අර ඉන පෙරලෙන්න ගන්නවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම මේ විදියට උඩින් මහ ගන්න. මේ විදියට මහ ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒ වගේම ලයික් කරන්න, යාළුවන්ට බලන්න, ෂෙයා කරන්න. තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට පුළුවන් ලස්සනට මේ විදිහට මහලා Motherboard with ishu කියන අපේ පබ්ලික් ගෲප් එකට ෂෙයා කරන්න. දැනටමත් ගොඩක් යාළුවෝ එකතු වෙලා ඉන්නවා. ඉතින් එහෙනම් මේකටම ගැලපෙන්න අපි ක්‍රොප් টොප් එකත් මහගනිමු. ඒ වීඩියෝ එකෙන් හමු වෙමු. ඒකේ link එකත් මම description box එකට දාන්නම්. ඉතින් එහෙනම් ගිහින් එන්න. මම ෂෝ